How to use multiple screens in iCryptify. අද අපි බලමු iCryptify එකේ මල්ටි ස්ක්‍රීන් ෆන්ක්ෂන් එක යූස් කරන විදිහ. ඔයාට පේනවා දකුණු අත පැත්තේ උඩ කොනේ තියෙන බටන්ස් තුනක්. පළවෙනි එක තමයි watch list, දෙවෙනි එක multi screen, තුන්වෙනි එක settings. ඔයා multi screen වලට යන්න නම් දෙවෙනියට තියෙන බටන් එක නැත්නම් computer icon එකක් තියෙන බටන් එක උඩ ක්ලික් කරන්න ඕනේ. එතකොට ඔයාට පෙන්නනවා multi screen layouts ටික. ස්ක්‍රීන් එකක්, ස්ක්‍රීන් දෙකක්, තුනක්, හතරක්, පහක්, හයක් විදිහට ඔයාට layouts හයක් අපි provide කරනවා. ඉතින් ඔයාට ස්ක්‍රීන් දෙකක් ගන්න ඕන නම් දෙවෙනි එක, ස්ක්‍රීන් තුනක් ගන්න ඕන නම් තුන්වෙනි එක, ස්ක්‍රීන් හතරක් ගන්න ඕන නම් හතරවෙනි එක, මේ විදිහට ඔයාට ස්ක්‍රීන් හයක් දක්වා ලේඅවුට්ස් මාරු කරගන්න පුළුවන්.